こんにちは皆さん、元気ですか? Welcome to my YouTube channel. ගොඩ දවසකින් තමයි මට නිවාඩුවක් හම්බුනේ. අවුරුද්දේ අන්තිම පොඩ්ඩක් බිසි වුණා. එක දිගටම වැඩ තිබ්බා. නිවාඩුවක් හම්බුනේම නෑ ඉතින්. අද තමයි ගොඩ දවසකින් නිවාඩුවක් හම්බුනේ. උදේ වරුවම නිදාගත්තා. දැන් වෙලාව හවස 3යි. එකපාරට හිතුණා කොහේ හරි ඇවිද්දොත් හොඳයි කියලා. කොහෙද යන්නේ කියලා හිතුවේ නෑ. පොඩ්ඩක් ඔහේ ආවා ඉතින් පාරට ඇවිදින්න. මං ඉන්න පාට් එකේ ඉඳලා පාර දිගේම එද්දි පොඩි පාක් එකක් තියෙනවා. ඒකට ආවා. ඕසන් පාක් එකක්. බීච් එකත් එක්ක තියෙන ලස්සන ප්ලේස් එකක්. ඒකට මං බැලුවේ රෙස්ටෝරන්ට් එකකට ගිහින් බලන්න. මේ දවස්වල හීතලත් එක්ක ටිකක් අමාරුයි. මොනවා හරි බිව්වොත් හොඳයි කියලා හිතුණා. මෙතන බොන්න ජාති නෑ, උඩ තමයි රෙස්ටෝරන්ට් එක තියෙන්නේ. මං දැන් උඩට ඇවිල්ලා ඉන්නේ. ඒ වෙනුවට මට හිතුනේ අයිස්ක්‍රීම් එකක් කන්න ඕනි කියලා ඉතින්. අයිස්ක්‍රීම් එකක් තමයි අන්තිමට කෑවේ. ඒක වීඩියෝ එකක් ගන්න උනේ නැහැ. මං ලොකු වෙලාවක් හිටියේ නෑ. හවසත් එක්ක හීතලත් වැඩි වෙගෙන එනවා හවස් වෙන්න අමාරුයි එතකොට මට යන්න. මට කිලෝමීටරයක් වගේ, කිලෝමීටර් එකහමාරක් වගේ ආයෙ ගෙදරට පයින් යන්න තියෙනවා. හීතලත් එක්ක මේ දවස්වල එළියේ ඉන්න අමාරුයි. අනික හවස් වෙන්න හීතල වැඩි. අනික පහ වෙන වගේ කරුවල වැටෙනවා. ඉතින් ඊට කලින් ගෙදරට යන්න ඕනේ. මේ වීඩියෝ එක බලලා ඉතින් ඔයාලට හිතෙන දේ කමෙන්ට් එකකින් දාගෙන යන්න. පොඩි වීඩියෝ එකක් තමයි මං අද ගෙනාවේ. ඉතින් අහන් හිටිය බලන් ඉන්න හැමෝටම thank you, sayonara.